ලංකාවේ පළවෙනි වතාවට තමයි මේ වගේ දෙයක් කරන්නේ. ගයිස් ඔන්න අදත් වෙනදා වගේම සුපිරි චැලෙන්ජ් එකක් හම්බෙලා තියෙනවා. චැලෙන්ජ් එක විදියට මට හම්බුනේ බයික් යන ගමන් බිත්තරයක් බැදලා කන්න. බයික් ස්පීඩ් එක සාමාන්‍ය 50ට විතර යන්න කියලා තිබ්බේ චැලෙන්ජ් එකේ. ඉතින් බයික් යන ගමන් තමයි මේ චැලෙන්ජ් එක කරන්න හදන්නේ. වීඩියෝ එක බලන කට්ටියට කියන්න තියෙන්නේ මේ වගේ දේවල් අත්හදා බලන්න යන්න එපා. ඉතින් අද වීඩියෝ එක කරන්න ඕන හින්දා මම පොඩි මිනි ගෑස් ටින් එකකුයි පොඩි ලිපකුයි ගෙනාවා. මේක ඉතින් මං අර කැලේ යද්දි අර යන පොඩි ලිප. ඉතින් මං ඒක උඩින් තාච්චි තියලා කම්බි තියලා බැඳගත්තා. ඉතින් ඔයාලට බලා ගන්න මං බිත්තරයක් ගෙනාවා. පොල් තෙල් ටිකක් ගෙනාවා. ගම්මිරිස් කුඩුයි ලුණුයි දාලා කලවම් කරලා පොඩි මිශ්‍රණයක් හදාගත්තා. හැන්දක් ගෙනාවා ගයිස්. හැන්ද නෑ. බෑග් එකේ තිබ්බ පේපර් කටර් එක තමයි අද හැන්ද වෙනුවට යූස් කරන්නේ. ඉතින් වැඩි කතා නැතුව අපි බයික් එක නගලා යන ගමන් බිත්තරේ බැදලා කමු. ඉතින් look at this. මේ දුම දානවා. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් අපි තෙල් ටික දාලා ක්ෂණික. මේ මාරම චැලෙන්ජ්. තෙල් ටික බැදලා ගයිස් look at this ලං කරලා ගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් තෙල් ටික අවුලක් නෑ. දැන් බිත්තරේ බැදෙන්න තියෙන්නේ. ගයිස් look at this තෙල් බැදෙනවා හොඳටම. බිත්තරේ දාගමු. අයියෝ කන්ට වැටුණා guys look at this. ඔයාලා බලා ගන්න පුළුවන්. බිත්තරේ බැදෙනවා ෂෝක් එකට බැදෙනවා. ස්පීඩ් එක නම් කීයද දන්නේ නෑ, ස්පීඩ් එක නැතුව ඇති අතරම. මේක අරගන්න එක තමයි ගේම තියෙන්නේ. හිමීට ගන්න. හිමීට යන්න මල්ලි. යා. ගම්මිරිස් ටික දාගත්තා. මේක අපි එද්දි ගමු ගයිස්. ගිනි පෙට්ටියක් දැම්මා ගයිස්. මේක හොඳට බැදෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන්. Look at this guys. බිත්තරේ බැදෙනවා ෂෝක් එකට බැදෙනවා. ඉතින් ඔන්න චැලෙන්ජ් එක මං කන්ටිනියු කරන ගමන් ඉන්නේ. මේවා පේන්ට් වෙලා ඉතින් දන්නේ නෑ. කූල. Guys look at this මම ගෙනාවා බෑග් එක. බෑග් එක දෙන්න කෙනෙක්. මේක කඩන එක තමයි අද කන්න හදන්නේ. බලා ගන්න පුළුවන් බිත්තරේ බැදෙනවා ගයිස්. තාම බැදෙනවා. චැලෙන්ජ් and challenge no real challenge. ලංකාවේ පළවෙනි වතාවට තමයි මේ වගේ දෙයක් කරන්නේ. කවුරුත් කරලා නෑ. ලංකාවේ පළවෙනි වතාවට තමයි මේ වගේ චැලෙන්ජ් එකක් කරන්නේ. බිත්තරේ හොඳටම බැදිලා. අපි බිත්තරේ දැන් කමු. කාලා බලමු. චැලෙන්ජ් එක කම්ප්ලීට් කරන්න ඕනේ. වීඩියෝ එක බලන කට්ටියට කියන්න තියෙන්නේ මේ වගේ දේවල් try කරන්න යන්න එපා. මේ කොහොමත් පේපර් කටාර එක දැන් මං පොඩි කෑල්ලක්. යනවා ගයිස්. ඉතින් මේ වගේ වට වීඩියෝ බලන්න ඕන නම් මොකද කරන්න ඕන? අනිවාර්යයෙන්ම මම ෆලෝ කරන්න නෑ ඉතින් මං විසිරෙයි ඈ. ඔයාලා nice challenge වල තමයි driving. ඔයාලා ටී-ෂර්ට් එක යටි අල්ලන් ඉන්න. Wow, nice challenge guys. Guys මේවා real challenge. කෑල්ල කොහෙද? ඈ? ගයිස් ඉස්සරහ ඩ්‍රයිවිං කරන මල්ලි කෑල්ලක් දුන්නා. වීඩියෝ කරන මල්ලි. වීඩියෝ කරන මල්ලි කෑල්ලක් දෙන්න හදන්නේ. දුන්නා යනවා. ඉතින් එහෙනම් මේ වගේ චැලෙන්ජ් බලන්න ඕන නම් මොකද කරන්න ඕනේ? ළඟ එන්න පොඩ්ඩක්. මේ වගේ චැලෙන්ජ් බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම මාව ෆලෝ කරන්න, තව කියන්න බලන්න අනිවාර්යයෙන් ෂෙයා කරන්න. එහෙනම් නයිස් චැලෙන්ජ්. ආහා. ජය වේවා..